බුද්ධිමත් ශතකරණයේ විකර සහගත කතාව. ඔන්න බලන්න මගේ අලුත්ම බුද්ධිමත් ශතකරණය. මේක කටෙන් කියන දේ අහනවා. සුපිරි නේද? බලමු වැඩ කරනවද කියලා. මම කියනවා ශීතකරණය විවෘත වෙන්නේ. එතකොට ශීතකරණය උත්තර දෙනවා සර් කටහඬකින් කරුණා කරලා කියන්න. අනේ මන්ද මේකේ තියෙන කෙරම. හරි මම ආයෙත් කියනවා ශීතකරණය කරුණා කරලා විවෘත වෙන්නේ. ශීතකරණය අහනවා මැජික් වචනය මොකක්ද? මම කියනවා කරුණා කරලා. ශීතකරණය කියනවා නෑ ආයෙත් උත්සාහ කරන්න. ඒක ඌ ඇබ්‍රා කැඩැබ්‍රා වගේ රේම් වෙනවා. මම කියනවා ශීතකරණය ඇබ්‍රා කැඩැබ්‍රා. ශීතකරණය කියනවා පුරවැසිය ප්‍රතික්ෂේප කරනවා. ඔයාගේ හුස්ම නම් ගඳයි. මම කියනවා මම දැන් සැන්ඩ්විච් එකක් කෑවා. ශීතකරණය කියනවා මමත් කෑවා. 2040ද? මගේ ලෙවල් එකට එන්න. මම අතරලා කල කරලා යනවා. ශීතකරණය තනියම විවෘත වෙලා කියනවා ඔව් ඔයාගේ තැන දැනගන්න. දැනුම් මේ වීඩියෝ එක ලයික් කරලා කමෙන්ට් කරලා ඔයාගේ යාළුවන්ටත් ෂෙයාර් කරන්න. තව විකර සහගත වීඩියෝ බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.